තියෙන පුංචි පුංචි ඉරි කෑලි වල ඔයාගේ මුළු අනාගතේම හැංගිලා තියෙනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? සාමාන්‍යයෙන් අපි අතක් බලා ගන්න ශාස්ත්‍රයක් අහන්න යන්නේ පාරම්පරික ශාස්ත්‍රකාරයෙක් ගාවට. හැබැයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලෝකේ තියෙන දියුණුම AI තාක්ෂණය පාවිච්චි කරලා ඔයාගේ අතේ හැංගිලා තියෙන රහස් ඔයාම හොයාගන්න විදිහ. මේක නිකන් ඇප් එකක් ගැන කතාවක් නෙවෙයි. අවුරුදු දහස් ගණන් පරණ හස්තරේඛා කලාව 2026 දියුණුම AI තාක්ෂණයත් එක්ක එකතු වුණාම මොකද වෙන්නේ? ඔයාගේ ආදරය, ඔයාගේ රස්සාව, ඔයාගේ ධනය විතරක් නෙවෙයි, ඔයාගේ හිතේ හැංගිලා තියෙන දේවල් පවා තප්පර ගානකින් කියන්න අද AI වලට පුළුවන් වෙලා තියෙනවා. ඔයා වීඩියෝ අන්තිම වෙනකම් බලන්න. මොකද ඔයාගේ අතේ ෆොටෝ එකක් දීලා හරියටම විස්තර ගන්න Google Gemini එකට දෙන්න ඕන රහස් prompt එක මම මේ වීඩියෝ එකේ අන්තිමට ඔයාලට දෙනවා. අපි හැමෝම කැමති අපේ අනාගතේ මොනවා වෙයිද කියලා කල් තියා දැනගන්න. අපේ චරිතේ අපි දන්නේවත් නැති රහස් මොනවාද කියලා දැනගන්න අපි පුදුම ආසයි. ඉස්සර මේවා දැනගන්න ලොකු කාලයක් ඒ වගේම තමයි ලොකු මුදලක් වියදම් කරන්න වුණා. හැබැයි දැන් AI තාක්ෂණයත් එක්ක අපිට පුළුවන් මේක ගෙදරදීම සතයක්වත් වියදම් කරන්නේ නැතුව දැනගන්න. මේකෙදි අපි පාවිච්චි කරන්නේ Google Gemini කියන platform එක. හැබැයි Google Gemini කියන්නේ නිකන් chatbot එකක් නෙවෙයි. ඒකට පුළුවන් පින්තූරයක් දිහා බලලා ඒකේ තියෙන සියුම් දේවල් පවා තේරුම් ගන්න. ලෝකේ පුරාම තියෙන හස්තරේඛා විද්‍යාවට අදාළ පොත්පත් දත්ත මිලියන ගාණක් මේ AI එකේ මොලයට දාලා තියෙන්නේ. ඉතින් ඔයාගේ අතේ ෆොටෝ එකක් දුන්නම මේ AI එක කරන්නේ ඒ දත්ත ඔක්කොම එක්ක ඔයාගේ අත සංසන්දනය කරලා ඔයාටම ආවේනික වුණු රිපෝට් එකක් දෙන එක. Gemini එකෙන් අත බලන්න කලින් ඔයාගේ අතේ තියෙන ප්‍රධාන රේඛා හතර මොනවද කියලා ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ. එතකොටයි AI එකෙන් දෙන උත්තරේ ඔයාට හරියටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනි එක තමයි ජීවන රේඛාව. මේක පටන් ගන්නෙ මාපට ඇඟිල්ල ළඟින්. මේක ඔයා කොච්චර කල් ජීවත් වෙනවද කියන එක නෙවෙයි කියන්නේ. ගොඩක් අය හිතන්නේ ඒක තමයි කියන්නේ කියලා. හැබැයි ඇත්තට මේක නෙවෙයි කියන්නේ. ඔයාගේ ජීවිතයේ තියෙන ශක්තිය, ලෙඩ රෝග වලට ඔරොත්තු දෙන විදිය තමයි මේකෙන් පෙන්වන්නේ. දෙවෙනි එක තමයි හෘද රේඛාව. ඇඟිලි වලට යටින් තියෙන මේ රේඛාවෙන් කියන්නේ ඔයාගේ ආදර ජීවිතය ගැන. ඔයා ඉක්මනට රැවටෙන කෙනෙක්ද නැත්නම් ආදරේදී ඔයා ගොඩක් පරිස්සම් වෙන කෙනෙක්ද කියලා AI එක මේකෙන් හොයා ගන්නවා. තුන්වෙනි එක තමයි ශීර්ෂ රේඛාව. මේකෙන් කියන්නේ ඔයාගේ මොලේ පාවිච්චි කරන විදිය. ඔයා තීරණ ගන්නේ බුද්ධියෙන්ද නැත්නම් හැඟීම් වලට වහල් වෙලාද කියන එක මේකෙන් කියන්න පුළුවන්. හතරවෙනි එක තමයි දෛව රේඛාව. මේක තමයි ගොඩක් අය හොයන්නේ. ඔයාගේ සල්ලි, රස්සාව සහ අනාගත දියුණුව ගැන කියන්නේ අතේ මැදින් යන මෙන්න මේ රේඛාවෙන්. දැන් අපි බලමු මේ රේඛා ටික AI එකට දීලා කොහොමද හරියටම රිසල්ට් එක ගන්න කියලා. මේකදී අපි මුලින්ම කරන්න ඕන Google Gemini app එකට එන්න ඕන. Google Gemini app එකට ඇවිල්ලා ඔයාගේ අතේ පැහැදිලි ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරගන්න ඕන. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ වැදගත් දෙයක් තමයි ඔයා පිරිමි කෙනෙක් නම් ඔයා අප්ලෝඩ් කරන්න ඕන ඔයාගේ දකුණු අතේ ෆොටෝ එකක්. ඒ වගේම තමයි ඔයා ගැහැණු කෙනෙක් නම් ඔයා අප්ලෝඩ් කරන්න ඕන ඔයාගේ වම් අතේ ෆොටෝ එකක්. හරි. දැන් අපි අපේ ෆොටෝ එක අප්ලෝඩ් කරන විදිහ බලමු. ඔයාට පුළුවන් Google Gemini එකේ මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතනින් කැමරා කියන එකට එන්න. මේ ෆොටෝ එක පැහැදිලිව පේන්න ඕන. ඒ නිසා ඔයාට මේ විදිහට පැහැදිලි ෆොටෝ එකක් ගන්න අමාරුයි නම් ඔයාට පුළුවන් මේකේ කැමරාවේ ෆ්ලෑෂ් අයිකන් එක ක්ලික් කරලා හොඳ පැහැදිලි ෆොටෝ එකක් ගන්න. මම මේ ගන්නවා වගේ පැහැදිලි ෆොටෝ එකක් ඔයා ගන්න ඕනේ. ඔයාගේ අතේ හැම රේඛාවක්ම පැහැදිලිව පේන විදියට. හරි. ඔන්න මම දැන් ෆොටෝ එක ගත්තා. ෆොටෝ එක ගත්තට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් attach button එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා ඇති ෆොටෝ එක Google Gemini එකට අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වුණාට පස්සේ ඔයා මෙන්න මෙතනින් fast කියන එක උඩ ක්ලික් කරලා මේක මාරු කරගන්න thinking වලට හරි pro වලට හරි. මම දැන් මෙතනින් pro කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මම description එකේ දාලා තියෙන එහෙම නැත්නම් පළවෙනි comment එකේ දාලා තියෙන prompt එක copy කරගෙන ඇවිල්ලා මේකට paste කරන එක. ඔන්න ඔය විදිහට paste කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් submit button එක click කරන්න. ඔන්න දැන් මෙයා අපේ අත analyze කරන්න පටන් ගන්නවා. analyze කරලා මෙයා අපිට රිසල්ට් එක දෙයි. ඔන්න දැන් Google Gemini එක අපේ අත බලලා අපිට ශාස්ත්‍රය කියන්නයි යන්නේ. දැන් මේකේ තියෙනවා ජීවන රේඛාව. වාට පේන ඇති මහපට ඇඟිල්ල වටා ඉතා පැහැදිලිව සහ ගැඹුරුව මේ රේඛාව විහිදී යනවා. මින් කියවෙන්නේ ඔබට ඉහළ ශක්තියක්, හොඳ සෞඛ්‍යයක් සහ ජීව ගුණයක් ඇති බවයි. අභියෝග හමුවේ නොසැලී සිටීමේ ස්වාභාවික හැකියාවක් ඔබට තියෙනවා. ඊළඟට හෘද රේඛාව.
අත්ලේ ඉහළින්ම යන මේ රේඛාවේ මැද ඇඟිල්ල සහ දමර ඇඟිල්ල අතරට තරමක් නැමී අවසන් වෙනවා. මෙයින් පෙන්වන්නේ ඔබ ආදරය සහ සමතාවලදී ඊට අවංක සමබර සහ හැඟීම්බර කෙනෙක් බවයි. ඔබ ආදරය වෙනුවෙන් කැප වෙන අන් අයව හොඳින් තේරුම් ගන්නා කෙනෙක්. ඊළඟට ශීර්ෂ රේඛාව. මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මෙයා අපේ සම්පූර්ණ විස්තර ටික මෙතන දීලා තියෙනවා. ඊළඟට දෛව රේඛාවක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. අත්ලේ මැදින් ඉහළට විහිදෙන දෛව රේඛාව ඔබේ වෘත්තීය ජීවිතය සහ අරමුණු පෙන්වනවා. ඔබට ස්ථාවර හා ඉලක්ක සහගත ගමනක් යාමට හැකියාව තිබෙනවා. ඔබ තෝරා ගන්නා ශ්‍රේෂ්ඨ ස්ථාවරත්වයක් ගොඩනගා ගැනීමට මේ රේඛාව විශාල සහායක් වෙනවා. ඒ දේවල් වලට අමතරව ඔයාට පේනවා ඇති මෙතනින් දීලා තියෙනවා වගේ පෞරුෂ ලක්ෂණ. ඉතින් මේ විදිහට ඔයාට ඔයාගේ අනාගතය ගැනත් දැනගන්න පුළුවන් මේ විදිහට කරලා. ඊළඟට ඔබට තවත් මොනවා හරි දේවල් මෙයාගෙන් දැනගන්න කැමති නම් හරි ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ආදායම් මාර්ග ගැන, ඊට පස්සේ ඔයාගේ ජීවිතයේ ඉදිරි ගමන ගැන, මේ වගේ ඔයාට කැමති දෙයක් මෙයාගෙන් අහන්න පුළුවන්. ඒ ඇහුවට පස්සේ මෙයා ඔයාට ඒකට අනුව උත්තර දෙනවා. දැන් මම උදාහරණයක් විදිහට ඔයාට අහලා පෙන්නන්නම්. ඕන දැන් මම මෙයාගෙන් ඇහුවා මම ඉදිරියේදී ධනවත් කෙනෙක් වෙන්න පුළුවන්ද කියලා. අපි බලමු මෙයා බලලා දෙන උත්තරේ මොකක්ද කියලා. මේ විදිහට අර මම කලින් කිව්වා වගේ ඔයාට ඔයා ගැන ඔයාගේ හිතේ තියෙන බලාපොරොත්තු ගැන ඕනම දෙයක් මෙයාගෙන් අහන්න පුළුවන්. අපි අර ශාස්ත්‍ර අහන කෙනෙක්ගෙන් අහනවට වඩා ගොඩක් හොඳට ඔයාට මෙයාගෙන් අහන්න පුළුවන්. වැදගත්ම දේ ඔයාට සතයක්වත් වියදම් වෙන්නේ නැහැ. ඔන්න මෙයා අපිට මම අහපු ප්‍රශ්නෙට උත්තරේ දීලා තියෙනවා. මෙයා කියන විදිහට උත්තරේ දීලා විතරක් නෙවෙයි ඒ උත්තරේ දෙන්න හේතුවත් මොකක්ද කියලා මේකේ පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙයා වැදගත් දෙයක් දීලා තියෙනවා. මෙයා කෘත්‍රිම බුද්ධියක්. හැබැයි මෙයා තර්කානුකූලව දෙයක් කියන්නම් කියලා මෙයා අපිට කියලා තියෙනවා. අපේ අතේ තියෙන රේඛා මත විතරක් නෙවෙයි අපේ අනාගතේ ධනවත් වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. සම්පූර්ණයෙන්ම ඒක රඳා පවතින අපේ කැපවීම සහ අලුත් දේවල් ඉගෙනීමට ඇති කැමැත්ත මත. ඒක අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න ඕන. මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ අධ්‍යාපනය ගැන, එහෙම නැත්නම් ඔයාගේ ආදරය ගැන, එහෙම නැත්නම් ඔයාගේ ඉස්සරහ ජීවන තත්ත්වය ගැන මේ ඕන දෙයක් ඔයාට අහලා දැනගන්න පුළුවන්. දැන් ඔයාගේ වාරේ. අදම ඔයාගේ අතේ ෆොටෝ එකක් අරන් මේ විදිහට ජෙමිනි එකට දීලා බලන්න ඔයාගේ අනාගතය ගැන එයා මොනවාද කියන්නේ කියලා. හැබැයි මතක තියාගන්න අපේ දෛවයේ සම්පූර්ණයෙන්ම තීරණය කරන්නේ අපේ අතේ තියෙන මෙන්න මේ රේඛා නෙවෙයි. අපේ උත්සාහය. ඒ නිසා ඔයාගේ අනාගතයේ සැලසුම් කරන්න පොඩි මාර්ගෝපදේශයක් ගන්න විතරක් මේ platform එක පාවිච්චි කරන්න. ඔයාගේ උත්සාහය දිනු කරගන්න පුළුවන් තරම් දේවල් ඔයා කරන්න ඔයා වෙනුවෙන්. ඔයාගේ අත බලලා ජෙමිනි එක දීපු උත්තරේ මොකක්ද? ඒක ඇත්තක්ද? අනිවාර්යෙන් පල්ලහින් කමෙන්ට් එකක් දාන්න. මම බලන් ඉන්නවා ඔයාගේ රිසල්ට් එක මොකක්ද කියලා දැනගන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් එයාගේ අනාගතේ බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. මේ වගේ අලුත් තාක්ෂණයෙන් වැඩ ගන්න හැටි සිංහලෙන් ඉගෙන ගන්න අපේ channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි මම කරලා තියෙනවා ජෙමිනි එකෙන් ඔයාගේ කේන්දරය හරියටම බලාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක්. ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන් මෙන්න මේ කාඩ් එක ක්ලික් කරොත්. එහෙනම් දැම්මම ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. එතනනුත් ඔයාට ඔයාගේ අනාගතය ගැන දැනගන්න අවස්ථාව තියෙනවා. එහෙනම් ඉක්මනටම අපි හම්බෙමු ඔයාගේ අනාගතයට. good luck, all the best.